වගේ යාළුවෝ හැමෝටම අද ගෙනාවේ ලෝගෝ ඩිසයින් වීඩියෝ එකක් නෙවෙයි. අද ගෙනාවේ වෙනස් වීඩියෝ එකක්. අද කතා කරන්නේ කොහොමද අපේ වීඩියෝ එකක් ක්වොලිටි එක අඩු නොකර ඒකේ සයිස් එක අඩු කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි ළඟ තියෙනවා නම් GB 2ක වීඩියෝ එකක් ඒක ක්වොලිටි එක අඩු නොකර සයිස් එක MB 200කට 300කට වගේ අඩු කරගන්න. සරලවම කියනවා නම් MB 200ක වීඩියෝ එකක් MB 20කට වගේ අඩු කරගන්නේ කොහොමද කියලා කතා කරන්න. මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙනවා YouTube කරන සහ 5AK වීඩියෝ එඩිටින් කරන අයට. මොකද 5AK වීඩියෝ එකක් එඩිට් කරලා ගොඩක් වෙලාවට GB එකක් දෙකක් තුනක් වෙන්න පුළුවන්. අපිට පුළුවන් අප්ලෝඩ් කරද්දී අමාරු නිසා ඒක MB 300කට වගේ අඩු කරලා අප්ලෝඩ් කරන්න. ඒ කියන්නේ ඩිලිවර් කරන්න. හරි එහෙනම් අද අපි යමු වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කැමතියි මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ තීරය යන විදිහට කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි එහෙනම් මුලින්ම Google එකට ගිහිල්ලා Google එකේ search කරන්න ඕන handbrake compress කියලා. compress හරි. ඊට පස්සේ අපි මේ උඩින්ම යන result එකට යන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ සයිට් එකකට තමයි අපි යන්නේ. මෙතනින් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් software එකේ icon එක cocktail එකක් සහ අන්නාසි ගෙඩියක වගේ හැඩයක් තමයි තියෙන්නේ. මෙන්න මෙහෙම කරපස් මෙතනින් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතනින් ඩවුන්ලෝඩ් කරාට පස්සේ පොඩි ස්ටෙප් එකක් තියෙන්නේ මේ software එක run කරගන්න. ඒක මම පෙන්වන්නේ නැහැ වීඩියෝ එක දික් වෙන නිසා. මෙන්න මේ වගේ අපිට ඕපන් කරගන්න පුළුවන් අපේ software එක. මෙතෙන්ට අපිට මෙන්න මේ වගේ මේ පල්ලෙහා icon එකක් එනවා අපේ වීඩියෝ එක software එක on කරාට පස්සේ. ඒ කියන්නේ අන්නාසි ගෙඩියක් වගේ කොයි cocktail glass එකකුයි අපිට මේ software එක ලොක් කරාට පස්සේ මෙන්න මෙතනින් open source එතනින් ගන්න තමයි අපිට වීඩියෝ දාන්න පුළුවන්. නැත්නම් අපිට ෆයිල් ගිහිල්ලා එතනත් open source කියලා තියෙනවා. අපිට මෙතනින්ට වීඩියෝ මේකට දාන්න පුළුවන්. හරි. අපි දැන් එහෙනම් බලමු වීඩියෝ එකක් දාන විදිය. මෙන්න මේ වීඩියෝ එක මම තෝරගත්තා. මේ වීඩියෝ එකේ අපි මුලින්ම වීඩියෝ එකේ size එක බලමු. මම zoom කරලා පෙන්නන්නම් ඔයාලට. MB 120ක් තියෙනවා. අපි මේක MB 30කට වගේ අඩු කරමු. මුලින්ම මේක එහෙම software එකට දාන්න ඕන. දාලා මෙන්න මෙතන තියෙනවා පොඩි ටැබ් ටිකක්. මම zoom කරලා පෙන්නන්නම්. ඒක summary, dimension, filter, video, audio, subtitle, chapter. අපිට මෙතනින් වැදගත් වෙන්නේ වීඩියෝ කියන එක. අපි වීඩියෝ කියන එකට යමු. එනවා constant quality කියලා RF අගය කියලා එකක්. මෙන්න මේ අගය අඩු වැඩි කරලා තමයි අපිට quality එක ඒ විදිහටම තියලා ගන්න පුළුවන්. සාමාන්‍ය default එන්නේ 22. අපිට මේක අඩු කරන්න පුළුවන්. අඩු කරද්දී ඔහම quality එක වෙනස් කරලා අපිට වීඩියෝ එක ගන්න පුළුවන්. නමුත් අපි default තියන අගේ දීලා මේක ඉස්සරහට යමු. හරි. මෙතන යට තියෙනවා අපිට මේක සේව් කරන්න ඕන තැන. අපි එතෙන්ට ගිහිල්ලා මම මේක කලින් වීඩියෝ එක සේව් කරපු තැනටම සේව් කරනවා. වීඩියෝ දෙකම එක තැනට. එක මම සේව් කරේ මං හිතන්නේ ඩෙස්ක්ටොප් එකේ. ඔය මෙතන. හරි. අපි මෙතන අපි රීනේම් කරමු new කියලා. අලුත් වීඩියෝ එක. හරි. අපි මෙතන හදලා ඊට පස්සේ මෙතන අපි RF ගියත් 22 තියලා මෙතන දෙන start encode කියලා. අපි යන්නේ ඒක දෙන්න ඕන. දුන්නට පස්සේ මේ යටින් තියෙනවා encoding කියලා අපිට මෙතන පෙන්නනවා. අපිට ටිකක් වෙලා ඉන්න වෙනවා වීඩියෝ එක encode වෙනකන්.
මම පොඩ්ඩක් වීඩියෝ එක ස්පීඩ් කරලා යවන්නම්. හරි වීඩියෝ එක දැන් සයිස් එක අඩු කරලා අපි ඉවරයි. අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු වීඩියෝ එකේ සයිස් එක කොහොමද කියලා. හරි මේ තියෙන අපේ වීඩියෝ එක මේකේ සයිස් එක අපි බලමු MB කොහොමද කියලා. මම zoom කරලා පෙන්නන්නම්. MB 32ක් වගේ 33ක් වගේ තියෙනවා. අනිත් වීඩියෝ එක අපි MB 20ක් තිබුණා. හරි අපි දැන් වීඩියෝ දෙක ප්ලේ කරලා බලමු. වීඩියෝ එකේ ක්වොලිටි එක කොහොමද වෙනස් වෙලාද නැද්ද කියලා බලමු. මේ තියෙන්නේ හුම්මාන වීඩියෝ එකක් මම වීඩියෝ කරපු. මේ වීඩියෝ එකේ ක්වොලිටි එකත් හොඳට තියෙනවා. හරි අපි දැන් බලමු අනිත් වීඩියෝ එක. ඒ කියන්නේ අපි සයිස් එක අඩු කරමු වීඩියෝ එක. ඒ වීඩියෝ එකේ ක්වොලිටි එක කිසිම වෙනසක් වෙලා නැහැ. හොඳටම තියෙනවා කලින් වීඩියෝ එක වගේමයි. හරි යාළුවනේ ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලා බැලුවනම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.